ඔබ මේ මොහොතේ කොහේ හිටියත් මොනව කරමින් හිටියත් ඔබේ දැස විවෘතව තිබුණත් නැතත් මේ වචන ඔබේ මනසේ ගැඹුරුම නිහඬ තැනට කාවදින්නට ඉඩ හරින්න. අපේ ජීවිතය දිහා එක නිමේෂයකට ආපසු හැරී බැලුවොත් අපි හැමෝම මොනවා හෝ දෙයක් පස්සේ නොනවත්වාම දුවනවා. සමහරු මුදල් පස්සේ, තවත් අය බලය පස්සේ, තවත් අය ආරක්ෂාවක් සොයනවා. එහෙම නැත්නම් සමාජයේ අනුන්ගේ පිළිගැනීම පස්සේ දුවනවා. අපි හැමෝම ඇතුළතින් විශ්වාස කරනවා හෙට දවස අද දවසට වඩා හොඳ වෙයි කියලා. අපි හිතාගෙන ඉන්නේ මේ ඊළඟ ඉලක්කය, මේ ඊළඟ කඩයිම පහු කළාට පස්සේ අපිට සැනසීමෙන් නිදහසේ හුස්ම ගන්න පුළුවන් වෙයි කියලා. මේ ගෙදර හැදුවට පස්සේ මම නිදහස්. මේ මුදල බැංකුවේ ගිණුමට ආවට පස්සේ මම සාර්ථකයි. මේ තනතුර ලැබුණට පස්සේ මට වටිනාකමක් තියෙනවා. නමුත් ඇත්තටම එහෙම වෙනවද? මොහොතක් ඔබේම අතීතය දිහා බලන්න. මිට අවුරුදු 5කට කලින් දැකපු ලොකුම හීනය අද වෙද්දී ඔබ ජයගෙන ඇති. නමුත් ඒ සැනසීම, ඒ නිදහස ඔබට ලැබුණාද? එක ඉලක්කයක් ජයගත්තම ඔබේ මනස ඊළඟ ඉලක්කය නිර්මාණය කරනවා. මේ දුවන එකේ කෙලවරක් නැහැ. මේක හරියට කාන්තාරයක මිරිඟුවක් පස්සේ දුවනවා වගේ, එහෙම නැත්නම් සිතිජය පස්සෙන් දුවනවා වගේ වැඩක්. ඔබ කොච්චර වේගෙන් දිව්වත්, කොච්චර මහන්සි වුණත් ඒ ඉලක්කය හැමතිස්සෙම ඔබ ඉන්න තැනට වඩා ටිකක් ඈතින් තමයි තියෙන්නේ. නූතන සාර්ථකත්වයේ මනෝවිද්‍යාව සහ අපේ මේ ධනවාදී සමාජය අපට හැමතිස්සෙම කියන්නේ තවත් වේගයෙන් දුවන්න, තවත් මහන්සි වෙන්න, අනිත් මිනිසුන්ව පහු කරගෙන යන්න කියලා. අපි දුවන්නේ අපේම සෙවණැල්ලත් එක්ක තරඟයකට. නමුත් මීට අවුරුදු දහස් ගණනකට කලින් භාගතුන් වහන්සේ අපිට උගන්වන්නේ මීට වඩා හාත්පසින්ම වෙනස්, මනස අතිශයින්ම කම්පණයටපත් කරන ඊටාම ගැඹුරු රහසක්. ඒ තමයි ඔබ ඇත්තටම යම් නිශ්චිත ඉලක්කයකට ළඟා වෙන්න අවශ්‍ය නම් ඔබ මුලින්ම මේ දුවන එක නැවැත්විය යුතුයි කියලා. ඒක අහනකොටත් අපිට පුදුමයි. දුවන්නේ නැතුව කොහොමද ගමනාන්තයට යන්නේ කියලා. අපි නූතන ක්වොන්ටම් භෞතික විද්‍යාව සහ බෞද්ධ දර්ශනය එකට තියලා බැලුවොත් මේ විශ්වයේ තියෙන ලොකුම රහස අපිට හමු වෙනවා. භාගතුන් වහන්සේ දේශනා කළා මනෝපුබ්බං ගමා ධම්මා මනෝසෙට්ටා මනෝමයා කියලා. සියලු දෙයටම පෙරටු වන්නේ මේ මනසයි. මනස තමයි ශ්‍රේෂ්ඨතම කියලා. අද නූතන විද්‍යාව සොයාගෙන තියෙනවා ක්වොන්ටම් මට්ටමේදී මේ මුළු විශ්වයම මේ පදාර්ථය රඳා පවතින්නේ නිරීක්ෂකයාගේ, එහෙම නැත්නම් ඔබේ මනසේ ස්වභාවය මත කියලා. ඔබ යථාර්ථය නිරීක්ෂණය කරන විදිහ අනුව තමයි යථාර්ථය හැඩගැසෙන්නේ. ඔබ කලබලයෙන්, බියෙන්, තරඟකාරීත්වයෙන් ලෝකය දිහා බැලුවොත් ලෝකය ඔබට ආපසු දෙන්නෙත් ඒ කලබලය සහ බියම තමයි. ඔබේ මනස හරියට ජලය පිරුණු විශාල භාජනයක් වගේ. ඔබ නොනවත්වා දුවද්දී, ඔබ බියෙන් හා සැකයෙන් ක්‍රියා කරද්දී ඒ ජලය සෙලවෙනවා, කැළඹෙනවා. පතුලේ තියෙන රොන් මඩ උඩට ඇවිල්ලා ඒ ජලය සම්පූර්ණයෙන්ම බොර වෙනවා. ඒ බොර වුණ ජලයෙන් කිසිම දවසක පතුල පෙනෙන්නේ නැහැ. ඒ වගේම තමයි කලබල වුණ මනසකට කවදාවත් යථාර්ථය පෙනෙන්නේ නැහැ. පෙනෙන්නේ තමන්ගේම බිය, තමන්ගේම සැකය, තමන්ගේම අසහනය විතරයි. මැකියා වැනි දේශපාලනික සහ මූලෝපායික චින්තකයන් පවා තේරුම් ගත ලොකුම සත්‍ය තමයි මේක. ලෝකය පාලනය කරන්න පුළුවන් තමන්ගේ හැඟීම් පාලනය කරගත්ත මිනිසාට පමණයි. සාමාන්‍ය මිනිස්සු හැඟීම් වලට වහල් වෙලා කේන්තියෙන්, බයෙන්, කෑදරකමින් තීරණ ගනිද්දී බලගතු මිනිස්සු කරන්නේ නිශ්චලව ඉඳගෙන ලෝකය නිරීක්ෂණය කරන එක විතරයි. ඔවුන් තමන්ගේ මනස නැමැති ජල භාජනය එක මොහොතකට නිසල වෙන්න ඉඩ හරිනවා. අන්න ඒ නිශ්චලතාවය තුලදී ඒ ජලයේ තියෙන සියලුම කැළඹීම්, සියලුම රොන් මඩ සෙමෙන් පහළට බහැලා ජලය සම්පූර්ණයෙන්ම පිරිසුදු, පැහැදිලි තත්වයකට පත් වෙනවා. ජලය කොච්චර පැහැදිලි වෙනවද කියනවා නම් ඒ මතු පිට මුළු අහසම, තරු රටා පවා නිර්වුල්ව පරාවර්තනය වෙන්න පටන් ගන්නවා. ඔබේ මනසත් ඒ වගේ. ඔබ ඇතුළතින් නිශ්චල වුණ දාට ලෝකයේ තියෙන ඕනෑම සංකීර්ණ ප්‍රශ්නයක්, ඕනෑම අභියෝගයක් ඊටාම සරලව ඔබේ මනසට ග්‍රහණය වෙනවා. අන්නේ පැහැදිලි නිශ්චල මනසට පුළුවන් ලෝකයේ ඕනෑම බලවත් ඉලක්කයක් කිසිදු ආයාසයකින් තොරව Taman වෙතට ආකර්ෂණය කරගන්න. සාර්ථකත්වය කියන්නේ
ඔබ ලෝකයේත් එක්ක පොරබදලා ලේ ගලනකම් සටන් කරලා උදුරා ගන්න ඕන දෙයක් නෙවෙයි. සාර්ථකත්වය කියන්නේ ඔබ නිශ්චල වුණ දාට ඔබේ පැහැදිලිකම දැකලා ඔබ වෙතට નિરાයාසයෙන්ම ඇදීගෙන එන දෙයක්. බාහිර ලෝකයේ සටන් දිනන්න කලින් අපි අපේම ඇතුළාන්තයේ තියෙන කැළඹීම ජයගත යුතුමයි. අදෘශ්‍යමාන ජයග්‍රහණය කියන්නේ අන්න ඒකට. එය බාහිරෙන් කවුරුවත් දකින්නේ නැති, පිටත කිසිම ශබ්දයක් නැති, කිසිදු කලබලයක් නැති. නමුත් මුළු ලෝකයම ඔබ ඉදිරියේ දනගස්වන්න පුළුවන් එකම සහ බලගතුම නිහඬ බලවේගයක්. දැන් මොහොතකට ඔබ ඒ නොනවත්වා දුවන මනසට මේ ගැඹුරු නිශ්ශබ්දතාවය තුළ විවේක ගන්න ඉඩ හරින්න. මේ ගැඹුරු නිශ්ශබ්දතාවය තුළින් ඔබ දැන් අත්විඳින්නේ ඔබේම අභ්‍යන්තරයේ ඇති සැබෑ ස්වභාවය. නමුත් මෙතනදී ඔබේ තර්ක කරන මනසට ඒක ප්‍රබල ගැටලුවක් මතු කරන්න පුළුවන්. මම සම්පූර්ණයෙන්ම නිශ්චල වුණොත් මම කොහොමද මගේ ඉලක්ක වලට යන්නේ? මම කොහොමද මගේ තරංගකාරී ලෝකය ජයගන්නේ? මම කොහොමද මගේ ව්‍යාපාරය, මගේ අධ්‍යාපනය, මගේ ජීවිතය ගොඩනගා ගන්නේ? මේක තමයි බටහිර ලෝකයේ සාර්ථකත්වයේ මනෝවිද්‍යාවත් පෙරදිග ගැඹුරු දර්ශනයත් අතර එකතුව නිර්මාණය වන තැන. නැපෝලියන් හිල් ලෝකයේ බිහි වුණු සාර්ථකත්වයේ දර්ශනයක් ගොඩනගපු මිනිසෙක්. ඔහුගේ Think and Grow Rich කියන පොතේ මූලිකවම සිද්ධාන්තය විදිහට පෙන්වා දෙන්නේ ඕනෑම දැවන්ත ජයග්‍රහණයක ආරම්භය වන්නේ දැඩි ආශාව. එහෙම නැත්නම් burning desire කියන එක. ඒක නිකම් මට මේක ඕන කියලා හිතන සාමාන්‍ය කැමැත්තක් නෙවෙයි. ඒක හරියට ඔබ ඇතුළතින් දවණය වන, ඔබව නිින්දෙන් අවදි කරන, ඔබට අවශ්‍ය දේ ලබා ගන්න අතුරු ඔබව එක තැනක ඉන්න නොදෙන ප්‍රබල ගින්නක්. අනෙක් පසෙන් මැකියාවැලි ඔහුගේ The Prince කියන කෘතිය තුළින් ලෝකය පාලනය කිරීමේ කලාව ගැන කියනකොට ඔහු අවධාරණය කරනවා බලය සහ සාර්ථකත්වය වෙනුවෙන් මිනිසෙක් තමන්ගේ ඉලක්කය පිළිබඳව ඉතාමත් තියුණු, පැහැදිලි සහ හැඟීම් වලින් තොර වූ සීතල දැක්මක්, අපි කියන්නේ cold calculation එක ඇතුව වැඩ කළ යුතුයි කියලා. බැලු බැලමට මේ දේවල් අපි මේ දැන් කතා කරන නිශ්චලතාවයට පරස්පරය වගේ පේනවා ඇති. එක පැත්තකින් අරමුණක් වෙනුවෙන් ඇතුළතින් පිච්චෙන්නලු, අනෙක් පැත්තෙන් බුද්ධ දර්ශනයේ කියනවා නිශ්චල වෙන්නලු, අතහරින්නලු. මේ දෙක එකට ගලපන්නේ කොහොමද? මේක තේරුම් ගන්න අපි පැරණි සෙන් කතාවකට යමු. දවසක් බොහෝ දේවල් ඉගෙන ගත්තු, සමාජයේ ඉහළ පිළිගැනීමක් තිබුණු, ලෝකයේ සාර්ථකත්වය පස්සේ ගිය පඬිවරයෙක් සෙන් ගුරුවරයෙක් හමු වෙන්නට ආවා. ඔබ බොහෝ දෙනා මේ කතාව අසා ඇති. ඔහු ආවේ සෙන් දර්ශනය ගැන අලුතින් යමක් ඉගෙන ගන්න නෙවෙයි. Taman දන්න දේවල් ගුරුවරයාට පෙන්නලා Taman කොච්චර දක්ෂද, Taman කොච්චර සාර්ථකද කියලා ඔප්පු කරන්න. ඔහු ගුරුවරයා ඉදිරියේ වාඩි වෙලා නොනවත්වා කතා කරා. Tamanගේ සාර්ථකත්වය, Tamanගේ දැනුම, Taman ලබාගත් සහතික, Tamanගේ අනාගත ඉලක්ක ගැන විතරක් ඉතාමත් ආඩම්බරයෙන් කතා කළා. ගුරුවරයා කිසිවක් නොකියා ඉතාමත් නිහඬව තේ හදන්න ගත්තා. ඔහු පඬිවරයාගේ කෝප්පයට තේ වත් කරන්න පටන් ගත්තා. කෝප්පය පිරුණා. ඒත් ගුරුවරයා තේවක් කරන එක නැවැත්තුවේ නැත. උඩු වතුර කෝප්පය උතුරා ගිහිල්ලා මේසය පුරා ගලාගෙන ගිහින් පඬිවරයාගේ ඇඳුම් වලටත් හැලෙන්න ගත්තා. පඬිවරයාට කේන්ති ගිහිල්ලා ඔහු කෑ ගහනවා, "ඔබට පිස්සුද? ඔබට පේන්නේ නැද්ද කෝප්පය පිරලා කියලා? තවත් මේකට වත් කරන්න බෑ කියලා." ගුරුවරයා ඉතා සංසුන්ව කියනවා hina වෙලා, "ඔබත් හරියට මේ තේ කෝප්පය වගේ. ඔබ මෙතනට ආවේ පිරিলা ඔබේම අදහස් වලින්, ඔබේම උඩඟු කමින්, ඔබේම දැනුමින්. ඔබ මේ ඔබේ කෝප්පය හිස් කරනකම් මම කොහොමද ඔබට අලුත් යමක් ලබා දෙන්නේ කියලා." මෙන්න මේකයි රහස. ඔබේ අරමුණ කොච්චර ප්‍රබල වුණත්, ඔබ නැපෝලියන් හිල් කියන ආකාරයට බර්නිං desire එකකින් හිටියත්, ඔබේ මනස නැමැති කෝප්පය බයෙන්, සැකයෙන්, අන් අයගේ අදහස් වලින්, අතීත පසුතැවීම් වලින්, අනවශ්‍ය තොරතුරු වලින් පිරීලා නම් ඔබට කිසිම දවසක අලුත් යථාර්ථයක් නිර්මාණය කරගන්නට බෑ. අපි අපේ මනස දිහා බලමු. උදේ ඇහැරුණු වෙලාව ඉඳලා සමාජ මාධ්‍ය හරහා එන දහසකුත් දේවල්, අනුන්ගේ ජීවිත, ප්‍රවෘත්ති, මේ හැම දෙයක්ම අපි අපේ කෝප්පයකට පුරවා ගන්නවා. ඊට පස්සේ අපි උත්සාහ කරනවා ඒ කුණු ගොඩ අස්සටම අපේ පිරිසුදු අරමුණත් ඔබන්න. සාර්ථකත්වය කියන්නේ පිටතින් ඇතුළට අලුතින් පුරවන දෙයක් නෙවෙයි. ඒක ඔබ ඇතුළතින්ම හිස් වුණ දාට ස්වාභාවිකවම පිටතට විහිදෙන ශක්තියක්. ඔබ මුලින් ඔබේ මනස හිස් කළ යුතුයි. සෙන් දර්ශනයේ මේ තත්වයට කියන්නේ මියුෂින් කියලා. එහෙම නැත්නම් no mind කියලා. no mind කියන්නේ මනසක් නැතිකම නෙවෙයි. කෝම තත්වයක ඉන්නවා වගේ දෙයක් නෙවෙයි.
ඒකෙන් අදහස් කරන්නේ කලබලකාරී සිතුවිලි වලින් තොර සම්පූර්ණයෙන්ම අවදියෙන් ඉන්න. නමුත් ඊටමත් පිරිසුදු පැහැදිලි මනසක්. ඔබ ඒ හිස් පිරිසුදු මනස තුලට ඔබේ අරමුණ ඔබේ ඒ දැඩි ආශාව බිඳුවක් වගේ දැම්මොත් මොකද වෙන්නේ? ඒ අරමුණ කිසිම බාධාවකින් තොරව මුළු මනස පුරාම ඊටමත් ප්‍රබලව පැතිරෙනවා. ඒක හරියට නිශ්චල පිරිසුදු විලකට ගලක් දැම්මාම ඒ රැලි මුළු විල පුරාම ඊටමත් ලස්සනට කිසිම බාධාවකින් තොරව විහිදෙනවා වගේ. මැකියාවැලි දාර්ශනිකයා කියන ඒ තියුණු අවධානය, ඒ මූලෝපායික දැක්ම හරියටම ක්‍රියාත්මක වෙන්නේ මෙන්න මෙතනදී. සාමාන්‍ය මිනිස්සු තීරණ ගන්නේ බයෙන්. මම මේක කළොත් මට පාඩු වෙයිද? අනිත් අය මොනව කියයිද? මේවා පිරුණු කෝප්පයක ලක්ෂණ. ඔබ කලබලයෙන් හැඟීම් වලට වහල් වෙලා තීරණ ගනිද්දී ඔබ අනිවාර්යයෙන්ම වැරදි කරනවා. නමුත් ඔබේ මනස හිස් නම්, නිශ්චල නම්, ඔබේ සෑම තීරණයක්ම, ඔබේ සෑම පියවරක්ම ඊ타ත්ම තියුණුයි. ඊ타ත්ම නිවැරදි. ඔබ සටන් කරන්නේ කේන්තියෙන් නෙවෙයි, පැහැදිලිකමින්. ඔබ ගමන් කරන්නේ කෑදරකමින් නෙවෙයි, අරමුණින්. ඒ නිශ්චල මනසින් ක්‍රියාත්මක වන මිනිසා හරියට නිහඬව දඩේමේ යන කොටියෙක් වගේ. ඔහු කිසිම ශබ්දයක් කරන්නේ නැහැ. ඔහු අනවශ්‍ය විදියට තමන්ගේ ශක්තිය වැය කරන්නේ නැහැ. ඔහු බලාගෙන ඉන්නවා. ඔහු ලෝකය නිරීක්ෂණය කරනවා. සහ සුදුසුම මොහොත ආවම කිසිදු චකිතයකින් තොරව එකම එක තියුණු පියවරකින් ඔහු තමන්ගේ ඉලක්කය සපුරා ගන්නවා. බෞද්ධ දර්ශනයේ මේකට කියන්නේ සම්මා සංකප්ප සහ සම්මා වායාම කියලා. නිවැරදි අරමුණ සහ නිවැරදි උත්සාහය මේ දෙකම සාර්ථක වන්නේ සම්මා සති. එහෙම නැත්නම් නිවැරදි සිහිය තියෙනවා නම් පමණයි. ඒ කියන්නේ වර්තමාන මොහොතේ හිස් මනසකින් යුතුව නිශ්චලව පැවතීම මතයි. ඔබේ බර්නිං ඩිසයර් එක, ඔබේ දැඩි ආශාව ගින්නක් නම් ඔබේ නිශ්චල හිස් මනස තමයි ඔබේ ඒ ගින්න නිවැරදි දිශාවට යොමු කරන උඳුන. උඳුනක් නැති, පාලනයක් නැති ගින්නකින් වෙන්නේ Taman වටා තියෙන හැම දෙයක්ම විනාශ කරගෙන Tamanවත් විනාශ වෙන එක විතරයි. නමුත් නිවැරදිව පාලනය කළ ගින්නකින් ඔබට පුළුවන් මුළු ලෝකයම ආලෝකමත් කරන්න. දැන් එක මොහොතකට කල්පනා කරලා බලන්න. ඔබේ මනස නැමැති කෝප්පේ මේ වෙලාවේ පිරලා තියෙන්නේ මොනවද? ඊයේ වෙච්ච දේවල් ගැන පසුතැවීමද? හෙට වෙන දේවල් ගැන බයක්ද? අනෙක් මිනිසුන්ගේ ප්‍රශ්නයක්ද? මේ හැම දෙයක්ම මේ මොහොතේම මානසිකව බිමට හලන්න. ඔබේ කෝපය හිස් කරන්න. ඔබ හිස් වුණ තරමට ඔබට පුළුවන් විශාල අරමුණක් දරා ගන්න. ඔබ නිශ්චල වුණ තරමට ඔබේ ගමනේ වේගය අසීමිතව වැඩි වෙනවා. ඒක තමයි හිස්කමේ රහස. මේ හිස් පිරිසුදු මනසින් කිසිදු අතීත බරක් හෝ අනාගත බියක් නොමැතිව ඔබ දැන් මේ මොහොතේ වර්තමානයේ පදනම් වී සිටිනවා. ඔබේ අරමුණ පැහැදිලි, ඔබේ ගින්න නිහඬයි. නමුත් අප දැන් ඊළඟ පියවරට යා යුතුයි. ඒ තමයි ක්‍රියාව. එහෙම නැත්නම් අපි බාහිර ලෝකයක් එක්ක ගනුදෙනු කරන විදිය. සාමාන්‍යයෙන් අපි සමාජයේ දකින්නේ යමක් ලබා ගන්න නම්, සාර්ථක වෙන්න නම් අපි මේ ලෝකයක් එක්ක, අනිත් මිනිස්සුත් එක්ක, තත්වයන් එක්ක නිරන්තරයෙන්ම පොරබදන්න ඕන කියන මතයයි. අපි බලනවා මම මේක කොහොම හරි කරගන්නවා. මම බලයෙන් හරි සටන් කරලා හරි මේක ගන්නවාමයි. බොහෝ දෙනෙක් තමන්ගේ ජීවිත කාලය පුරාවටම කරන්නේ තමන්ගේ ශක්තිය සම්පූර්ණයෙන්ම දිය කරගෙන බාහිර ලෝකයේ තියෙන බාධකත් එක්ක මුහුණට මුහුණ හැප්පෙන එක. අවසානයේ ඔවුන්ට ඉලක්කය ලැබුණත් ඔවුන් ඉන්නේ කායිකව වගේම මානසිකවත් සම්පූර්ණයෙන්ම විනාශ වෙලා. නමුත් ඩාවෝ දර්ශනයේ, ඩාවිසම් සෙන් සම්ප්‍රදාය තුළ මේ ලෝකයේ තියෙන ප්‍රබලතම රහසක් සැඟවිලා තියෙනවා. ඒකට කියන්නේ වූ වෙයි කියලා. මේක සරලම පරිවර්තනය තමයි ආයාසයකින් තොර ක්‍රියාකාරීත්වය. effortless action. එහෙම නැත්නම් කිසිවක් නොකර සිටීමෙන් සියල්ල සිදුවීමට ඉඩ හැරීම. මේක ඇහුවම කෙනෙක් හිතන්න පුළුවන් මේ කියන්නේ කම්මැලි වෙන්න කියලාද? කිසිම දෙයක් නොකර නිකම්ම ඉන්න කියලාද? නැහැ. කොහෙත්ම නැහැ. වූ වෙයි කියන්නේ වැඩ නොකර ඉන්න එක නෙවෙයි. එයින් අදහස් කරන්නේ විශ්වයේ එහෙම නැත්නම් ස්වභාව ධර්මයේ ස්වාභාවික රිද්මයට එරෙහිව යන්නේ නැතුව ඒ රිද්මයත් එක්ක එකට ගලාගෙන යන ගමන් ඔබේ අරමුණට ළඟා වෙන එකයි. ගඟක් දිහා බලන්න. ගඟක් කවදාවත් Tamanගේ ඉස්සරහට එන ගල් පර්වත එක්ක රණ්ඩු කරන්න යන්නේ නැහැ. මම මේ ගල කඩාගෙන යනවා. මම මේක පෙරලනවා. එහෙම කියලා ගඟ සටන් කරන්න උත්සාහ කරන්නේ නැහැ. විශාල ගලක් ඉස්සරහට ආවම ජලය ඊටමත් මෘදුව කිසිදු ශබ්දයක් නැතුව ඒ ගල වටෙන් ගලාගෙන යනවා. ජලය Tamanගේ හැඩය වෙනස් කර ගන්නවා පමණයි.
හැබැයි අවුරුදු 100 ගණනක් දහස් ගණනක් ගියාට පස්සේ අර මෘදු වතුර පාර විසින් ලෝකයේ තියෙන දැවැන්තම ගල් පර්වත උනත් දෙකට පැලන විදියට කාදනය කරලා දාන්න හැකියාවක් තියෙනවා. මුහුදට යන එක තමයි ජලයේ අරමුණ. ජලයට තමන්ගේ අරමුණ අමතක වෙලා නැහැ. ඒ අරමුණ කොච්චර ප්‍රබලද කියනවා නම් මොන බාධක ආවත් වතුර ඒක වටෙන් හරි රිංගාගෙන යනවා. හැබැයි වතුර කවදාවත් අනවශ්‍ය විදියට ගැටෙන්නේ යන්නේ නැහැ. අන්න ඒකයි වූ වෙයි කියන්නේ. අප දැන් මැකියාවෙලිගේ චින්තනයට නැවතත් ගියොත් ඔහු දේශපාලනික ලෝකයේ නායකයන්ට දුන්න ලොකුම අවවාදයක් තමයි මේක. ඔහු කියනවා බුද්ධිමත් බලගතු මිනිසෙක් අවස්ථා නිර්මාණය වෙන්න දෙනවා මිසක් අවස්ථා බලහත්කාරයෙන් හදන්න යන්නේ නැහැ කියලා. ඔබට යම් දෙයක් ලබා ගන්න ඕන වුණාම ඔබට කාව හරි පාලනය කරන්න ඕන වුණාම ඔබ ඍජුවම ඒකට බලපෑම් කරන්න ගියොත් එහෙම අනිවාර්යයෙන්ම එතන ප්‍රතිරෝධයක් නිර්මාණය වෙනවා. මිනිස්සු ස්වභාවයෙන්ම කැපති නැහැ පාලනය වෙන්න. ඔබ තල්ලු කළොත් ඔවුන් ආපසු තල්ලු කරනවා. නමුත් ඔබ වූ වෙයි කලාව ප්‍රගුණ කළොත් එහෙම ඔබ කරන්නේ ඔහුට බල කරන එක නෙවෙයි. ඔබ හරියට වතුර වගේ වෙනවා. ඔබ ඒ පුද්ගලයාගේ ස්වභාවය තේරුම් ගන්නවා. ඔහුගේ ආශාවන් මොනවාද? ඔහුගේ බිය මොනවාද? ඉන්පසු ඔබ ඊටමත් නිහඬව අවස්ථාව සහ පරිසරය නිර්මාණය කරනවා. කොහොමද? ඔහුටම හිතෙන්න සලස්වනවා ඔබ කියන දේ කිරීම ඔහුට වාසිදායකයි කියලා. ඔබ ඔහුව තල්ලු කරන්නේ නැහැ. ඔහුටම ඇවිදගෙන යන්න පාර හදනවා. අවසානයේ ඔබේ ඉලක්කය ජය ගන්නවා. වැඩේ කෙරෙනවා. අර පුද්ගලයා හිතන්නේ ඒක ඔහුගේම තීරණයක්, ඔහුගේම ජයග්‍රහණයක් කියලා. නමුත් ඇත්තටම ඒක ඔබේ නිහඬ සැලැස්මක්. එතන ගැටුමක් නැහැ, ප්‍රතිරෝධයක් නැහැ, ලේ හැලීමක් නැහැ. නමුත් ඔබේ ජයග්‍රහණය 100% සම්පූර්ණයි. භාගතුන් වහන්සේ දේශනා කළේ නහි වේරේන වේරාණි සම්මන්තිද කුජාශන. වෛරයෙන් වෛරය කවදාවත් සංසිඳෙන්නේ නැහැ කියලා. අවෛරයෙන් එහෙම නැත්නම් ගැටෙන්නේ නැති කමින් තමයි ඒක සංසිඳෙන්නේ. මේක හුදෙක් ආගමික සංකල්පයක් පමණක් නෙවෙයි. මේක අතිශය ප්‍රායෝගික මනෝවිද්‍යාත්මක සහ භෞතික විද්‍යාත්මක සත්‍යයක්. ඔබේ ජීවිතයේ ප්‍රශ්නයක් ආවම ඒ ප්‍රශ්නයට බනින්න එපා. ඒකත් එක්ක ගැටෙන්න යන්න එපා. ප්‍රශ්නයට ඉඩ දෙන්න. ඒක දිහා උපේක්ෂාවෙන් කිසිම කැළඹීමක් නැති හිස් මනසින් බලන්න. මේක මට ආවේයයි. මේ තත්ත්වය ඇතුලේ මම මගේ ශක්තිය හීන නොකර වතුර වගේ ගලාගෙන යන්නේ කොහොමද කියලා ඔබ අහන්න ඔබගෙන්ම. මහා මුහුදේ යන රුවල් නැවක් ගැන කල්පනා කරන්න. ඒ නැව යන දිශාව තීරණය කරන්නේ සුළඟ හමන දිශාව නෙවෙයි. සුළඟ කොයි පැත්තට හැමුවත් දක්ෂ නැවියෙක් කරන්නේ මොකද්ද? තමන්ගේ රුවල ඒ සුළඟට ගැලපෙන විදියට හරවන එක. ඔහු සුළඟත් එක්ක සටන් කරන්නේ නැහැ. ඔහු සුළඟේ බලයෙන්ම තමන්ගේ ගමනට අවශ්‍ය කරන මාර්ගය සකස් කර ගන්නවා. සුළඟට බනිනවට වඩා ඔබේ රුවල නිවැරදිව හසුරවන්න පුරුදු වෙන්න ඕන. අපි හැමෝම කැමති හැමදේම පාලනය කරන්න. අපේ අනාගතය, අපේ දරුවන්, අපේ ව්‍යාපාරය මේ හැමදේම තදින් අල්ලගෙන පාලනය කරන්න අපි උත්සාහ කරන්නේ. හැබැයි මතක තියාගන්න ඔබ යම් දෙයක් තදින් අල්ලගන්න උත්සාහ කරන තරමටම ඔබ ඒකට බල කරන තරමටම ඒ දේ ඔබේ අත් දෙකෙන් ගිලිහෙන්න තියෙන ප්‍රවණතාවය වැඩි. වියලි වැලි මිටක් අතට අරන් ඔබේ අත තද කරලා මිට මොලවලා බලන්න මොකද වෙන්නේ කියලා. ඔබ තද කරන තරමට වැලි ටික ඔක්කොම ඇඟිලි අස්සෙම වැටිලා යනවා. අතේ ඉතුරු වෙන්නේ බොහොම ටිකයි. නමුත් ඒ වැලි මිට කිසිම ආයාසයකින් තොරව ඔබේ අත මෘදුව විවෘතව තියාගෙන හිටියොත් ඒ වැලි ටික සම්පූර්ණයෙන්ම හැමදාටම හැමම තියෙනවා. කිසිවක් ගිලිහෙන්නේ නැහැ. ඔබේ අරමුණ, ඔබේ ඉලක්කය, ඔබේ ජීවිතයත් හරියට ඒ වගේ. ඒවා තදින් අල්ලගන්න යන්න එපා. ඒවා සිර කරගන්න උත්සාහ කරන්න එපා. ඔබේ අරමුණ පැහැදිලිව තියාගන්න. ඒ වෙනුවෙන් කළ යුතු ක්‍රියාවක් වේ නම් වර්තමාන මොහොතේ ඒක උපරිමයෙන්ම කරන්න. නමුත් ඒක ලැබෙයිද නැද්ද කියන බය, ප්‍රතිඵලය ගැන තියෙන කෑදරකම සම්පූර්ණයෙන්ම අත්හරින්න. ඔබ යම් දෙයක් පස්සේ හඹාගෙන යන එක නැවැත්තුව දාට, ඒ ප්‍රතිඵලය අත්හැරිය දාට, අන්නේ දාට ඒ ප්‍රතිඵලය ඔබ හොයාගෙන එනවා. ඒක තමයි වූ වෙයි කලාවේ තියෙන අදෘශ්‍යමාන බලය. ඒක තමයි නියම ආයාසයකින් තොර ජයග්‍රහණය. අපි අරමුණ අතහැරලා කිසිදු ආයාසයකින් තොරව ස්වභාව ධර්මයේ රිද්මයට අනුව ගලාගෙන යනකොට වතුර පාරක් වගේ අපේ ඉලක්කය කරා ගමන් කරනකොට අපිට අනිවාර්යයෙන්ම මුහුණ දෙන්න වෙන තවත් එක ප්‍රබල සත්‍යයක් තියෙනවා. ඒ තමයි බාධක. එහෙම නැත්නම් අසාර්ථක වීම සහ වේදනාවන්. බොහෝ දෙනෙක් හිතාගෙන ඉන්නේ සාර්ථකත්වය කරා යන ගමන කියන්නේ කිසිම ප්‍රශ්නයක් නැති මල් අතුරුපු පාරක් වගේ කියලා. ඒ පාරේ යද්දී එකපාරටම ලොකු ප්‍රශ්නයක්, බංකොලොත් වීමක්, ලෙඩක්, එහෙම නැත්නම් Taman විශ්වාස කරපු කෙනෙක්ගේ පාවා දීමක්,
වගේ බාධකයක් ආවම සාමාන්‍ය මිනිස්සු සම්පූර්ණයෙන්ම කඩාගෙන වැටෙනවා. ඔවුන් අහන්නේ එකම ප්‍රශ්නයයි. ඇයි මටම මෙහෙම වෙන්නේ? මම මෙච්චර හොඳට වැඩ කරලත් ඇයි මගේ ගමනට මේ බාධාව ආවේ? නමුත් ඔබ මේ ලෝකය ජය ගන්න සූදානම් වන හිස් මනසක් ඇති ප්‍රබල මිනිසෙක් නම් ඔබ බාධක දිහා බලන කෝණය මීට වඩා සම්පූර්ණයෙන්ම වෙනස් විය යුතුයි. අපි නැවතත් මැකියාවෙලිගේ දේශපාලනික සහ මූලෝපායික ලෝකයට ගියොත් එහි තිබෙනවා ඉතාමත් ප්‍රබල කියමනක්. කිසිම දවසක හොඳ අර්බුදයක් අපතේ යවන්න එපා කියලා. සාමාන්‍ය මිනිසෙක්ට අර්බුදයක් කියන්නේ විනාශයක්. නමුත් බුද්ධිමත් නායකයෙකුට අර්බුදයක් කියන්නේ තමන්ගේ තරඟකරුවන්ව විනාශ කරන්න, තමන්ගේ බලය තහවුරු කරගන්න සහ සම්පූර්ණයෙන්ම අලුත් පද්ධතියක් ගොඩනගා ගන්න ලැබෙන හොඳම සහ එකම අවස්ථාව. අර්බුදයක් නැතුව ලෝකයේ කිසිම ලොකු වෙනසක් කරන්න බෑ. මේ සංකල්පයම රෝම අධිරාජ්‍යයක් සහ ස්ටොයික් දාර්ශනිකයෙක් වුණ මාකස් ඔරේලියස් ඉතාමත් ගැඹුරින් පැහැදිලි කරා. මේක ඔහු නිකම්ම කාට හරි කියපු කතාවක් නෙවෙයි. ඔහු මේක ලියන්නේ කිසිවෙකුට පෙන්වන්න නෙවෙයි. අද අපි මෙඩිටේෂන්ස් කියලා හඳුන්වන ඔහුගේම පෞද්ගලික දිනපොතේ ඔහු තමන්ටම ලියාගත්තු පෞද්ගලික සටහනක් මේක. එහිදී ඔහු කල්පනා කරන්නේ වෙනත් මිනිසුන් අපේ වැඩ කටයුතු වලට බාධා කරන්නේ කොහොමද කියන කාරණය ගැන. ඔහු තමන්ටම මතක් කරගන්නවා අනිත් අයට පුළුවන් අපේ බාහිර ක්‍රියාවන් අවහිර කරන්න. හැබැයි කිසිම කෙනෙකුට බෑ අපේ චේතනාව, එවන් නැත්නම් අපේ අභ්‍යන්තර චරිතයේ ස්වභාවය අවහිර කරන්න. ඔහු එහිදී පැහැදිලි කරනවා පුහුණු කළ මනසකට පුළුවන් තමන් වෙතට එන සෑම බාධාවක්ම තමන්ගේ ක්‍රියාවට රුකුලක් වෙන ප්‍රයෝජනවත් දෙයක් බවට පරිවර්තනය කරගන්න. ඒ නිසාම තමයි ඔහු ඒ සටහන මේ ලෝක ප්‍රකට වාක්‍යයෙන් අවසන් කරන්නේ. The impediment to action advances action. What stands in the way becomes the way. ඒක තේරුම ක්‍රියාවට ඇති බාධාවම ක්‍රියාව ඉදිරියට ගෙන යනවා. ඔබේ මාවත අවහිර කරන දේම ඔබේ මාවත බවට පත්වනවා කියන එක. බාධාව කියන්නේ ඔබේ ගමන නවත්වන්න ආපු දෙයක් නෙවෙයි. බාධාව තමයි ඔබේ ගමන. මේක බුදු දහමට අනුව ගලපලා බැලුවොත් මේකට තමයි අපි අටලෝ දහම කියලා කියන්නේ. ලාභ අලාභ, නිന്ദා ප්‍රශංසා, සැප දුක යසායස. මේවා එකක්වත් ස්ථිර නැහැ. මේවා රැලි වගේ එනවා යනවා. ප්‍රශ්නය තියෙන්නේ ප්‍රශංසාව එද්දී උදම් මැනීමත්, නිന്ദාව එද්දී කඩාගෙන වැටීමත් ඇතුලේ. බාධකයක් ආවම ඒකත් එක්ක හැංගීම් බර වෙන්න යන්න එපා. අයියෝ මටමනේ උනේ. අඬන්න එපා. බුද්ධ දර්ශනයට අනුව හැම සිදුවීමක්ම නිකම් සිදුවීමක් විතරයි. හොඳ හෝ නරක කියලා ලේබලයක් අලවන්නේ අපේ මනස විසින්. මේක තේරුම් ගන්න නැවතත් චීනයේ තියෙන පැරණි සෙන් කතාවක් මම ඔබට මතක් කරලා දෙන්නම්. එක ගමක ඉතාමත් වයසක ගොවියෙක් හිටියා. ඔහුට වැඩ කරන්න හිටියේ එකම එක අශ්වයයි. දවසක් මේ අශ්වයා කැලේට පැනලා ගියා. ගමේ මිනිස්සු ඇවිත් කිව්වා අයියෝ අපරාධේ. ඔයාට හිටිය එකම අශ්වයන් නැතුණා, මේක නම් මහා කරුමයක්. ගොවියා ඉතාම සංසුම්ව hina වෙලා කිව්වා සමහර විට එහෙමත් වෙන්න පුළුවන්. ඊළඟ දවසේ උදේ අර පැනලා ගියපු අශ්වයා ආපහු ගෙදර ආවා. හැබැයි තනියම නෙවෙයි. කැලේ හිටපු තවත් කැලෑ අශ්වයන් 3 දෙනෙක් එක්ක. දැන් ගොවියට අශ්වයන් 4 දෙනෙක් ඉන්නවා. ගමේ අය ඇවිත් කිව්වා අම්මෝ මාර වාසනාවන්නේ. ඔයා දැන් පොහොසත් මිනිස්සෙක්. මාර ලැබීමන්නේ ඔයාට තියෙන්නේ. ගොවියා ආයෙත් සංසුන්ව කිව්වා සමහර විට එහෙම වෙන්නත් පුළුවන්. ඊළඟ දවසේ ගොවියාගේ තරුණ පුතා අර කැලෑ අශ්වයෙක් හීලා කරන්න ගිහිල්ලා අශ්වයාගේ පිටින් බිමට වැටිලා කකුල් දෙකම කඩාගත්තා. ගමේ අය ආයෙත් කියන්න ගත්තා අපෝයි මහා විනාශයක් වුණේ. තරුණ දරුවා සදාකාලිකවම ආබාධිත වුණා නේද? මේක නම් මහා කරුමයක්. ගොවියා මොකද්ද නැවතත් කිව්වේ? සමහර විට එහෙම වෙන්න පුළුවන්. හරියටම ඊළඟ සතියේ රටේ ලොකු යුද්ධයක් ඇති වුණා. රජුගේ හමුදාව ඇවිල්ලා ගමේ හිටිය හැම තරුණයෙක්ම බලහත්කාරයෙන් යුද්ධයට අරන් ගියා. ඒ යුද්ධයෙන් ගමේ තරුණයන් සෑහෙන පිරිසක් මරණයටපත් වුණා. හැබැයි ගොවියාගේ පුතාගේ කකුල් කැඩලා තිබුණ නිසා ඔහුව හමුදාවට අරන් ගියෙත් නැහැ. ඔහු මරණයටපත් උනේ නැහැ. ගමේ අය ආණ්ඩන ගමන් ඇවිත් කිව්වා ඔබ කොච්චර වාසනාවන්තද ඔබගේ පුතාගේ ජීවිතේ බේරුණානේ කියලා. ගොවියා සුපුරුදු විදියටම කිව්වේ මොකද්ද? සමහර විට එහෙම වෙන්නත් පුළුවන්. මේ කතාවෙන් අපිට මොකද්ද කියන්නේ? අපි මේ මොහොතේ මහා විනාශයක් කියලා දකින දෙය හෙට දවසේ අපේ ජීවිතේ බේරෙන ලොකු ආශිර්වාදයක් වෙන්න පුළුවන්. අද අපි මහා වාසනාවක් කියලා බදා ගන්නා දෙය හෙට දවසේ අපේ මහා විනාශයට මුල පිරෙන්නත් පුළුවන්. අපි ඒක දන්නේ නැහැ. අපේ මනසට පේන්නේ යථාර්ථයෙන් ඊටමත් කුඩා කොටසක් පමණයි. ඒ නිසා බාධකයක් ආවම, අසාර්ථක වීමක් ආවම ඒකට හොඳ නැත්නම් නරක කියලා ලේබල් ගහන්න යන්න එපා. එතනින් උපේක්ෂාවටපත් වෙන්න. දැන් කල්පනා කරලා බලන්න මේ වෙලාවේ ඔබේ ජීවිතයේ තියෙන ලොකුම ප්‍රශ්නය මොකක්ද කියලා.
ඔබට වැඩියෙන්ම වේදනා දෙන ඔබව නිින්දෙන් හැරවන කාරණේ කුමක්ද කියලා. අද ඉඳලා ඒ ප්‍රශ්නයට බණින එක නවත්වන්න. ඇයි මේක මටම උනේ කියලා අහනව වෙනුවට මේ ප්‍රශ්නේ ඇවිත් තියෙන්නේ මාව ඊළඟ මට්ටමට අරගෙන යන්න. මේකෙන් මට ඉගෙන ගන්න තියෙන්නේ මොකක්ද කියලා අහන්න. ඔබේ ව්‍යාපාරය කඩා වැටුණා නම් ඒක තමයි ඔබේ අලුත් ඊට වඩා ශක්තිමත් පදනමක් දාන්න ඕන කියන එකට ස්වභාව ධර්මයෙන් දෙන සංඥාව. කවුරු හරි ඔබව ප්‍රතික්ෂේප කරා නම් ඒක තමයි ඔබ ඔබේම වටිනාකම හඳුනා ගන්න ඕන කියන එකට ලැබුණු ස්වභාව ධර්මයෙන් ලැබුණු සංඥාව. අන්ධකාරය කියන්නේ ආලෝකය නැතිකමට මිසක් වෙනම පවතින දෙයකට නෙවෙයි. බාධාවක් කියන්නේ ඔබ යා යුතු නිවැරදි මාවත පෙන්눔 කරන සලකුණක් මිසක් ගමනේ අවසානයක් නෙවෙයි. ප්‍රශ්නයට ඉඩ දෙන්න. බාධාව අත්විඳින්න. ඉන්පසු ඒ බාධාවම ඔබේ ජයග්‍රහණයේ පඩිපෙළක් බවට පරිවර්තනය කරගන්න. අපි අපේම මනස හිස් කළා. ස්වභාව ධර්මයේ රිද්මයක් සමග ගලාගෙන යන්න ඉගෙන ගත්තා. බාධක සහ අසාර්ථක වීම දිහා බලන කෝණය සම්පූර්ණයෙන්ම වෙනස් කළා. නමුත් අපි ජීවත් වෙන්නේ හිස් අවකාශයක නෙවෙයි. අපි ජීවත් වෙන්නේ සමාජයක් ඇතුලේ. විවිධ ආකල්ප, විවිධ ඊර්ෂාවන්, තරඟකාරීත්වයන්, විවිධ මානසික මට්ටම් තියෙන මිනිස්සු එක තමයි අපිට මේ ගමන යන්න වෙලා තියෙන්නේ. ඉතින් මේ හිස් මනසින් යුතු ආයාසයෙන් තොරව ක්‍රියා කරන මිනිසා සමාජය තුල බලය සහ සාර්ථකත්වය හසුරවන්නේ කොහොමද? සාමාන්‍යයෙන් අපේ සමාජයේ නුගන්වලා තියෙන්නේ බලගතු මිනිසෙක්, දක්ෂ නායකයෙක් කියන්නේ හයියෙන් කතා කරන, හැම වෙලාවෙම අන දෙන, තමන්ගේ මතය අනිත් අයගේ ඔළුවට බලහත්කාරයෙන් දාන්න උත්සාහ කරන කෙනෙක් කියලා. අපි හිතාගෙන ඉන්නේ සැබෑ බලය තියෙන්නේ ශබ්දය, ප්‍රචණ්ඩත්වය, කලබලය ඇතුලේ කියලා. නමුත් ඔබ ස්වභාව ධර්මයේ දිහා ටිකක් ගැඹුරින් බලන්න. වැඩිපුරම සද්ද කරන්නේ, බුරන්නේ, බියටපත් වුණු දුර්වල බල්ලෙක් පමණයි. හැබැයි කැලේ ඉන්න ප්‍රබලම සතා, සිංහයා, එව නැත්නම් කොටියා, දඩේමේ යන්නේ කිසිම ශබ්දයක් නැතුව. ඔහු තමයි කැලේ නිහඬම සතා. හිස් වාජනයක් තමයි වැඩිපුරම ශබ්ද කරන්නේ. පිරුණු වාජනයක් කවදාවත් ශබ්ද කරන්නේ නැහැ. ලෝකයේ සැබෑ බලය, සැබෑ පාලනය තියෙන්නේ ඊටමත් ගැඹුරු නිශ්ශබ්දතාවයක් ඇතුලේ. අදෘශ්‍යමාන පාලනය කියන්නේ අන්න ඒකට. මැකියාවෙලි ඔහු ජීවත් වුණ අතිශය භයානක කුමන්ත්‍රණ පිරුණු දේශපාලනික ලෝකයේ ඇතුලේ දක්වපු ලොකුම සත්‍ය තමයි මේක. ඔහු කිව්වා නායකයෙක් කියන කෙනාට සිංහයෙකුගේ ශක්තිය තියෙන්නත් ඕන, ඒ වගේම නරියෙකුගේ කපටිකමක්, එහෙම නැත්නම් උපායශීලී බවක් තියෙන්න ඕන කියලා. සිංහයාට පුළුවන් වෘකයන් බය කරන්න. හැබැයි නරියට තමයි උගුල් වලින් බේරෙන්න පුළුවන්. නමුත් මේ සත්තු දෙන්නගේම ලක්ෂණ එකවර පවත්වා ගන්න නම් ඒ පුද්ගලයාට තමන්ගේ හැඟීම් ගැන අසීමිත පාලනයක් තියෙන්න ඕන. සාමාන්‍ය මිනිස්සුම පාලනය කරන්න හරිම ලේසි. ඇයි දන්නවද? ඔවුන්ගේ හැඟීම් තියෙන්නේ මුහුණේ සහ වචනවල. ඔවුන්ට කේන්ති ගියාම ඔවුන් කෑ ගහනවා. ඔවුන් සතුටු වුණාම ඔවුන් පම්පෝරි ගහනවා. ඔබ යම් පුද්ගලයෙකුට කේන්ති යන තැන දන්නවා නම්, ඔහු බියටපත් වන තැන දන්නවා නම්, ඔබ තමයි මේ පුද්ගලයාගේ ස්වාමියා. මොකද ඔබට පුළුවන් ඕනෑම වෙලාවක ඒ බොත්තම ඔබලා ඔහුව ඔබට ඕන විදියට නටවන්න. නමුත් බෞද්ධ දර්ශනය පුහුණු කළ, විශේෂයෙන් සෙන්කලාව ප්‍රගුණ කළ, අභ්‍යන්තරය හිස් කරගත් මිනිසාගේ බොත්තම එළියේ නැහැ. ඔහු තමන්ගේ හැඟීම් ප්‍රදර්ශනය කරන්නේ නැහැ. කවුරු හරි ඔහුට බැනලා, නිඳා කරලා, කේන්ති ගස්සන්න හැදුවොත් ඔහු කරන්නේ ඒක දිහා උපේක්ෂාවෙන් බලාගෙන ඉන්න එක විතරයි. ඔහුට කේන්ති යන්නේ නැහැ. ඔබ කේන්ති ගස්සන්න බැරි නම්, ඔබව බියටපත් කරන්න බැරි නම්, ඔබ අනවශ්‍ය විදියට සතුටු කරලා ඔබව මුලා කරන්න බැරි නම් අනිත් මිනිස්සු ඔබට බය වෙන්න පටන් ගන්නවා. ඔබේ නිශ්ශබ්දතාවය, ඔබේ හිස් බව අනිත් අයට මහා අභිරහසක් වෙනවා. ඔබ යම් සාකච්ඡාවකට, එහෙම නැත්නම් තර්කයකට මැදි වුණාම එක දෙයක් අත්හදා බලන්න. කිසිම දෙයක් කියන්න එපා. අනික් කෙනාට කතා කරන්න දීලා ඔබ ඊටමත් නිශ්චලව ඔහුගේ ඇස් දිහා කෙලින් බලාගෙන ඉන්න. මිනිස්සු නිශ්ශබ්දතාවයට හරිම බයයි. ඔවුන්ට ඒ නිහඬතාවය දරා ගන්න බෑ. ඔබ මොකුත් නොකිය ඉද්දී ඔවුන් කලබල වෙනවා. ඔවුන් හිතනවා මෙයා මොනව හිතනවා ඇද්ද? ඊට පස්සේ ඔවුන් ඒ නිශ්ශබ්දතාවය පුරවන්න අනවශ්‍ය දේවල් කියවන්න පටන් ගන්නවා. තමන්ගේම රහස් එළියට දානවා. තමන්ගේම දුර්වලකම් ප්‍රකාශ කරනවා. ඔබ කිසිවක් කළේ නැහැ. ඔබ නිකම් බලාගෙන හිටියා විතරයි. නමුත් මුළු සාකච්ඡාවේම පාලනය දැන් තියෙන්නේ ඔබේ අතේ. මේක තමයි නිහඬ නායකයාගේ අදෘශ්‍යමාන ආයුධය. චීන දර්ශනය වන ඩාઓයිසම් නිර්මාතෘ ලාවෝ ට්සු නායකත්වය ගැන දුන්න ලස්සනම සහ ගැඹුරුම අර්ථකථනයක් තියෙනවා. ඔහු කියනවා දුර්වලම නායකයා තමයි මිනිස්සුන්ගේ වෛරයට සහ පිළිකුලට ලක් වෙන නායකයා කියලා. ඊට වඩා හොඳයි මිනිස්සුන්ගේ බියට ලක් වෙන නායකයා. ඊටත් වඩා හොඳයි මිනිස්සුන්ගේ ආදරයට සහ ගෞරවයට පාත්‍ර වන නායකයා. නමුත් ලෝකයේ ඉන්න ශ්‍රේෂ්ඨතම සහ බලගතුම නායකයා තමයි Taman කියලා කෙනෙක් ඉන්නවා කියලාවත් මිනිසුන්ට නොදැනෙන්න. ඔහුගේ අරමුණ ඊට උනාට පස්සේ, වැඩේ සාර්ථක වුණාට පස්සේ මිනිස්සු කියනවා අපිමයි මේක කළේ කියලා. මේක කොච්චර ගැඹුරුද කියලා කල්පනා කරලා බලන්න.
අපිට හැම වෙලේම ඕන මම තමයි මේක කළේ, මට තමයි මේක ක්‍රෙඩිට් එක ගන්න ඕන කියලා, මම තමයි පොර කියලා කියා ගන්න ලෝකෙට පෙන්වන්න. අන්නේ මම කියන උඩගුකම, ඒ ඊගෝ එක ඉස්සරහට දාපු ගමන්ම ඔබ වටා ඉන්න මිනිස්සුන්ගේ ඊර්ෂ්‍යාව, තරඟකාරීත්වය සහ වෛරය ඔබ වෙතට ආකර්ෂණය වෙනවා. ඔබට අනිවාර්යයෙන්ම සතුරන් බිහි වෙනවා. ඔබ අනවශ්‍ය සටන් වලට මැදි වෙනවා. නමුත් ඔබ ඔබේ ප්‍රතිඵලය ගැන පමණක් අවධානය යොමු කරලා මට පිළිගැනීමක් අවශ්‍යයි කියන මානසිකත්වය අතහැරියොත් ඔබට පුළුවන් කිසිම සතුරෙක් නැතුව ඊටමත් සුමටව ඔබේ ඉලක්කය කරා යන්න. ඔබ අදෘශ්‍යමානයි. අදෘශ්‍යමාන ඉලක්කයකට වෙඩි තියන්න කිසිම සතුරෙකුට බෑ. භාගතුන් වහන්සේ දේශනා කළා මෙත්තා, කරුණා, මුදිතා, උපේක්ඛා කියන 4 බ්‍රහ්ම විහරණ ගැන. බොහෝ දෙනෙක් හිතන්නේ මේවා නිකම්ම ආගමික වචන ටිකක් කියලා. මේවා තමයි සමාජය ඇතුලේ ජීවත් වෙද්දී පාවිච්චි කරන්න පුළුවන් ප්‍රබලතම මනෝවිද්‍යාත්මක ආරක්ෂක පලිහවල්. විශේෂයෙන්ම උපේක්ෂාව. සමාජයේ ඉන්නවා අතිශය විෂ සහිත මිනිස්සු. ඔබ කොච්චර හොඳ කළත් වැරදි දකින අය. ඔබ පහලට ඇදලා දාන්නම බලාගෙන ඉන්න අය. මේ අයත් එක්ක තර්ක කරන්න යෑම, රණ්ඩු කරන්න යෑම හරියට මඩ ගොඩක් ඇතුලේ බහැලා ඌරෙක් එක්ක පොර බදනවා වගේ වැඩක්. ඌර මඩ ගා ගන්න ආසයි. ඔබ විතරයි අපිරිසුදු වෙන්නේ. මේ විෂ සහිත මිනිස්සු ඉස්සරහා උපේක්ෂාවෙන් යුතුව නිශ්ශබ්ද වෙන්න. ඔවුන් ඔබට බැන වදිද්දී, ඔවුන් ඔබට අපහාස කරද්දී ඔවුන්ට කිසිදු ප්‍රතිචාරයක් දක්වන්න එපා. ඔවුන් ඔබට දෙන ඒ විෂ සහිත ත්‍යාග ඔබ බාරගත්තේ නැත්නම් ඒ ත්‍යාග ආපසු අයිති වෙන්නේ කාටද? ඒ ගෙනාපු කෙනාටමයි. ඔබේ නිශ්ශබ්දතාවය හරියට කණ්ණාඩියක් වගේ වෙනවා. ඒ කණ්ණාඩියෙන් ඔවුන්ට පේන්නේ ඔබේ දුර්වලකම නෙවෙයි, ඔවුන්ගේම විකෘති වුණ පිළිකුල් සහගත මනස. අවසානයේ ඔවුන්ගේම කේන්තියෙන් සහ ඊර්ෂාවෙන් දවණය වෙලා විනාශ වෙලා යනවා. ඔබ සටන් කළේ නැහැ. ඔබ ආයුධයක් ඉස්සුවේ නැහැ. නමුත් ජයග්‍රහණය ඔබ සතුයි. එය තමයි නිහඬ පාලනය. අපි දැන් මේ ගැඹුරු ගමනේ අවසානයට පැමිණ සිටිනවා. මොහොතක් ආපසු හැරී බලන්න. අපි අද මේ කතාබහ ආරම්භ කළේ කොතනින්ද? දුවන කලබල වූ යථාර්ථය පෙනෙන්නේ නැති බොර උණ ජලය භාජනයක් වගේ තිබුණු ඔබේ මනසින් ලෝකය පස්සේ හති දාගෙන දුවන තරඟ කරන බියෙන් පිරුණු මිනිසුකුගේ තැනින්. නමුත් දැන් ඔබේ මනස නැමැති කෝපය සම්පූර්ණයෙන්ම හිස් කරලායි තියෙන්නේ. අතීත පසුතැවීම්, අනාගත බිය, සමාජයේ විවිධ අදහස් මේ සියල්ලෙන්ම ඔබ දැන් නිදහස්. ඔබේ අරමුණ, ඔබේ ඒ බර්නින් ඩිසයර් එක දැන් තියෙන්නේ හිස් නිශ්චල මනසක් ඇතුලේ. ඒක දැන් කෑ ගහන, දඟලන, අවට තියෙන හැමදේම පුඩුස්සාගෙන යන පාලනයක් නැති ගින්නක් නෙවෙයි. ඒක හරියට ඊටමත් නිශ්චලව භාවනා කුටියක දැල්වෙන, සුළඟටවත් නොසෙල්වෙන පහන් සිලුවක් වගේ. අතිශයින්ම සංසුන්. ඒ වගේම අතිශයින්ම තියුණුයි. අතිශයින්ම බලගතුයි. මේ ලෝකයේ සැබෑ සාර්ථකත්වය කියන්නේ මොකද්ද? සාමාන්‍ය මිනිස්සු හිතන්නේ සාර්ථකත්වය කියන්නේ මිලියන ගණනක් මුදල් තියෙන බැංකු ගිණුමක්, නවීනතම වාහනයක්, නවීනතම දුරකථනයක්, එහෙම නැත්නම් සමාජයේ හැමෝම Tamanට ගරු කරන තනතුරක් කියලා. නමුත් අපි මේ කතා කළ අදෘශ්‍යමාන ජයග්‍රහණය කියලා කියන්නේ ඒ භෞතික දේවල් වලට නෙවෙයි. ඔබ කල්පනා කරලා බලන්න, බැංකු ගිණුමක තියෙන මුදල් එක ආර්ථික අර්බුදයකින්, එක තප්පරයකින් නැති වෙලා යන්න පුළුවන්. ඔබ අද ආඩම්බරයෙන් පදින වාහනය හෙට අනතුරකට ලක් වෙලා කිසිම වටිනාකමක් නැති යකඩ ගොඩක් වෙන්න පුළුවන්. සමාජයේ තියෙන තනතුරු, බලය එක මැතිවරණයකින්, එක කුමන්ත්‍රණයකින් සම්පූර්ණයෙන්ම උඩු යටකුරු වෙන්නත් පුළුවන්. ඔබේ සතුට, ඔබේ සාර්ථකත්වය රඳා පවතින්නේ මේ බාහිර දේවල් මත විතරක් නම් ඔබ කවදාවත් නිදහස් බලගතු මිනිසෙක් නෙවෙයි. ඔබ හැමදාම ඒ භෞතික දේවල් වලට අසරණ වහලෙක්. මේවා මගෙන් නැති වේද කියන බයෙන් ඔබ හැමදාම ජීවත් වෙන්නේ මානසික අපායක. සැබෑ ජයග්‍රහණය, අදෘශ්‍යමාන ජයග්‍රහණය කියලා කියන්නේ බාහිර ලෝකයේ මොන දේ ඔබට අහිමුණත්, මුළු ලෝකයම ඔබෙන් හැරිලා ගියත්, ඔබ අවුරුදු ගණනක් මහන්සි වෙලා ගොඩනගාගත්ත ඒ ව්‍යාපාර, ඒ අධිරාජ්‍ය එක රැයකින් බිමටම සමතලා වෙලා ගියත්, පහළට වැටුණු ඒ අලු ගොඩ උඩ hina වෙලා හිට ගන්න පුළුවන් කිසිම කම්පාවකින් තොර අතිශයින්ම නිශ්චල ප්‍රබල මනසක් ඔබ ඇතුලේ ගොඩනගා ගැනීමක්. අන්නේ අදෘශ්‍යමාන මනසට පුළුවන් අර විනාශ වුණ අලු ගොඩින්ම ඊයේ තිබුණට වඩා 10 ගුණයක් දැවැන්ත ශක්තිමත් අලුත් අධිරාජ්‍යයක් හෙට වෙද්දී ආයෙත් මුලින් ධම්ම ගොඩනගන්න. මොකද සැබෑ ශක්තිය තියෙන්නේ බාහිර ලෝකයේ තියෙන දේවල් වල නෙවෙයි. ශක්තිය තියෙන්නේ මේ දේවල් නිර්මාණය කළ ඔබේ ඒ හිස් නිශ්චල ඇතුළාන්තය තුල. ඒක කිසිම කෙනෙක්ට ඔබෙන් නුදුර ගන්න බෑ. කිසිම ගින්නකට පුළුස්සන්නත් බෑ. මම කතාව අවසන් කිරීම සඳහා මම ජපන් හයිකු කවියක් පැහැදිලි කරන්නම්. 1300 වසරේ ජීවත් වුණ ජපන් සමුරායිවරයෙක් සහ ශ්‍රේෂ්ඨ කවියෙක් වන මිසූතා මසහිදේ විසින් තමන්ගේ ගබඩාව සම්පූර්ණයෙන්ම ගිනිගෙන විනාශ වූ අවස්ථාවේ ඊටාම ලස්සන කෙටි කවියක් ලිව්වා. The barn is burned down. Now I can see the moon. දැන් කිසිවක් ඉතුරු වෙලා නැහැ. ඒත් දැන් මට කිසිම බාධාවක් නැතුව ආසේ පායලා තියෙන හඳ ලස්සනට පේනවා.
සෑම විනාශයක්ම සෑම අහිමිවීමක්ම යථාර්ථය දකින්න ලැබෙන අලුත් අවස්ථාවක් පමණයි. භාගතුන් වහන්සේගේ දහමින් සෙන් දර්ශනය ලබා දෙන මේ ගැඹුරු නිශ්ශබ්දතාවය සහ අත්හැරීම ඔබ සතු විය යුතුමයි. දැන් මේ වචන වලින් ඔබට ගොස් ඒ ගැඹුරු නිශ්ශබ්දතාවය අත්විඳින්න. මේ මොහොතේ ඉඳලා ඔබ ලෝකයක් එක්ක සටන් කරන්නේ නැහැ මන්ද. සටන් කරන්නට තරම් බාහිර ලෝකයක් ඇත්තටම නොපවතින බවත්, එය හුදෙක් ඔබගේම මනසේ පරාවර්තනයක් පමණක් බවත් දැන් ඔබ විද්‍යාත්මකවත් දාර්ශනිකවත් අවබෝධ කරගෙන අවසන්. ඔබ තවදුරටත් මිනිසුන්ගේ මතවාද එක්ක බාධක එක්ක ගැටෙන්නේ නැහැ. ඔබේ අරමුණ ලේසර් කිරණයක් තරමට තියුණුයි, පැහැදිලි. නමුත් ඔබේ ක්‍රියාකාරීත්වය සම්පූර්ණයෙන්ම ආයාසයකින් තොරයි. ඔබ ජලය වගේ මෘදුයි. හැබැයි ස්වභාව ධර්මයේ රිද්මයත් එක්ක ලෝකයේ තියෙන දැඩිතම ගල් පර්වතයක් උනත් දෙකඩ කරන්න පුළුවන් තරම් ඔබ අතිශය ප්‍රබලයි. ඔබ නිශ්ශබ්දයි. හැබැයි ඔබේ ඒ ශූන්‍ය වූ නිහඬතාවය ඇතුලේ මුළු ලෝකයක්ම පාලනය කිරීමෙත්, නව යථාර්ථයක් නිර්මාණය කිරීමෙත් අදෘශ්‍යමාන බලයක් ගැබ් වෙලා තියෙනවා. අදින් පස්සේ ඔබ බාහිරින් ජයග්‍රහණයක් හොයාගෙන දුවන වෙහෙසෙන්නට පත් වුණු මිනිසෙක් නෙවෙයි. ඔබ අතුලාන්තයෙන්ම මුළුමනින්ම සම්පූර්ණ වුණ දිනපු මිනිසෙක්. බාහිර ලෝකයේ ඔබ මින් ඉදිරියට ලබන සියලුම භෞතික ජයග්‍රහණයන් කියන්නේ ඔබේ ඒ අභ්‍යන්තර නිශ්චලතාවයේ ස්වාභාවික භෞතික අතුරු ප්‍රතිඵලයක් විතරයි. මේ ගැඹුරු නිශ්ශබ්දතාවය ඔබේ ජීවිතයේ හැම තප්පරයකටම ඔබ ගන්නා හැම තීරණයකටම මුසු කරගන්න බාහිර විශ්වයේ කිසිම දෙයකට ඔබ ඇතුළට ගොඩනගාගත් ඒ ශක්තිමත් නිහඬ අධිරාජ්‍ය කැළඹීමට ඉඩ දෙන්න එපා. කිසිවකට කලබල නොවන්න, කිසිවකට බිය නොවන්න. මන්ද මේ මුළු ක්‍රීඩාවේම නිරීක්ෂකයාත් නිර්මාතෘවරයාත් ඔබම පමණයි. ඔබේ අදෘශ්‍යමාන ජයග්‍රහණය මේ දැන් මේ මොහොතේ ආරම්භ වී අවසන්. සියලු දෙනාම තෙරුවන් සරණයි.